දැන් අපි මේ බෝලය දිනුම් කනුව අසලට ගෙන ආ විට බෝලේ දිනුම් කනුව හා මොන්ස්ටර් නොපෙනී යන්නත් you win කියලා ඩිස්ප්ලේ වෙන්නත් වැඩසටහන නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් when touches block එක මේ විදිහට drag කරනවා. දැන් පළවෙනි ඉතලේ ක්ලික් කරලා බෝලය තේරුවා. දෙවෙනි ඉතලේ ක්ලික් කරලා දිනුම් කනුව තේරුවා. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා බෝලය තේරුවා. නැවත මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා දිනුම් කනුව තේරුවා. නැවත වතාවක් මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා monster තේරුවා. දැන් මේ සමගම you win කියලා ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය නිසා අපි sprites ක්ලික් කරනවා. දැන් make new sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා you win තේරුවා. දැන් මේ sprite එකේ ප්‍රමාණය විශාල කරගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම නැවත sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා you win තේරුවා. මෙතන මම 200 කියලා ටයිප් කළා.